මේ ගහක් දෙනවා රුපියල් 4000කට මම. මේක කෝච්චිය පිටින්ම. මේ පැල නැද්ද මිස්? පැල නෑ, මැල ඔක්කොම ඉවරයි. පැල ගෙනියන එක්සිබිෂන් වලට ඉතින් පැල ඉතුරු වෙන්නේ නෑ. මේ ගහ 4000යි. ඔව්. මේකත් 4000යි. ඔව්. කෝච්චිය පිටින්ම 4000 ගානේ දෙනවා. ඔක්කොම ඉතින් ගන්න කෙනෙකුට පොඩ්ඩක් එහා මෙහා කරලා දෙන්න. කතා කරලා බලන්න. ඒ කියන්නේ මදර් පොට් එකක් 4000ක් වුණා පැල නම් නෑ. මෙන්න මේ මදර් පොට්. ලස්සනට හැදිලා තියෙනවා. පියුමා. මේවා කීයද? 4000ට දෙනවා ගහ. 4000. ඔව්. සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මේ මම සන්ධ්‍යා ගුණවර්ධන මහත්මියගේ පැල තවාන ඔයාලට පෙන්නුවා කලින්. ඒත් මේ තව කොටසක් තියෙනවා එයාගේ පෙන්නන්න. මේ ගණේමූල සන්ධ්‍යා මහත්මියගේ පැල තවාන. අපි පැල බලන ගමන් කතා කරමු. අඩි 2ක් විතර, අඩි එකහමාරක් දෙකක් උසයි. කීයද? 1500කට දෙනවා. ඒකේ තව එකක් තියෙනවා මෙතන. මේකත් ඒ වගේ 1500යි. ඒක නම් කඳ කපන්නත් පුළුවන් ඒ ගහේ. මේ ගස් ඔක්කොම 750 ගානේ දෙනවා මං. මේවා ලොකු ගස්. නේ. ඒක කීයද? කඳ කඩාවැරලා ඒවත් 750යි. ඒකේ ගස් තියෙනවා ගොඩ හරියක්. ගස් පහක් විතර තියෙනවා ඒ ගහේ. මේකත් එහෙමයි. දෙන්නම් මෙහෙම කාලා. ඒකේ නම් පැල 10ක් විතර තියෙනවා. ඒකත් දෙන්නම් 750කට. ඒක හරි ලස්සන ගහක්. මේක 750යි. පැල 10ක් විතර තියෙනවනේ. ඔව්. මේක බැංකොක් මේ ගාඩ්නියා එකක්. මේ මල් එන්න එන්නේ. මේක රුපියල් 1000කට දෙන්නම්. මේ මල් එන්නේ මල් පිපුණහම එච්චරම සුවඳ නන් නැහැ. මල් ගොඩ එනවා ගහේ. ගහ ලස්සනට හැදෙනවා, මල් ගොඩක් එනවා. ඔන්න සන්ධ්‍යා මහත්මිය මට කියලා එවලා තිබුණා එයාගේ නෙට් හවුස් එක රුපියල් ලක්ෂයකට විකුණනවා කියලා. මේ පැල සියල්ලමත් විකුණනවා කියලා. ඉතින් නෙට් හවුස් එකේ දිග දාලා තිබුණා අඩි 30ක්, පළල 20යි. එතකොට උස අඩි 12යි කියලා තමයි සඳහන් කරලා තිබුණේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පොඩ්ඩක් ගාන එහෙ මෙහෙ කරලා ගන්න පුළුවන් වෙයි. දුරකථන අංකය 071 8 550 129. ඊළඟ දුරකථන අංකය 071 26 12 873. ඉතින් ඒකත් අපි ඊළඟ පැල ටික බලලා ඉමු. කියන්න ගන්න. මේ පෝච්චියක් දෙන්න රුපියල් 400ට. පැලම 10ක් විතර තියෙනවා ඇතුලේ. ඉතින් මේ අවුරුද්දේ අලුතෙන් පැල තවානක් පටන් ගන්න හිතාගෙන ඉන්න කෙනෙකුට ඇත්තටම මේ වගේ තැනකින් පැල ටික ලබා ගන්න එක ලාභයි. ඉතින් අලුත් පරණ දෙකෙන්ම ග්‍රවුන්ඩ් ඕකිඩ් තිබුණා පොට් 60ක් විතර. ඉතින් ඒකත් වෙනම විකුණනවා කියලා තමා කිව්වේ. මේ පැල සියල්ලම ලබා ගන්න පුළුවන් ඔයාලට කතා කරන සන්ධ්‍යා ගුණවර්ධන මහත්මියට. ඉතින් ඒ වගේම ඕගොල්ලොන්ගෙත් පැල තවාන් හරි කෘෂිකාර්මික වෙනත් නිෂ්පාදනයක් හරි තියෙනවා නම් මට කතා කරන්න, මම ඒක නොමිලේ දැන්වීමක් විදිහට ඔයාලට පළ කරලා දෙනවා. මලක් එන එක රුපියල් 1000ට දෙනවා ඒ ගස්. ඒ ගස් දෙකක්ද කොහෙද ඇති තව? සාසෝ නම් තියෙනවා. ඉතින් සාසෝ නම් දෙන්න පුළුවන් අඩුවට. වතුර වැඩි වෙලා කොළත් තිබෙනවා. මේ ගහ 1500යි. මේකේ හොඳට පඳුරු දානවා. මේකේ මල් ගොඩාක් එනවා මල් බුකේක් වගේ. මේවා රුපියල් 1000යි ගහ.. මේවා 1500ට දෙනවා. පැල ගොඩාක් තියෙනවා. තනි ගහ දෙනවා 1000ට. මේවා 1500ට දෙනවා. මේ පැල ගොඩක් දාලා තියෙනවා. පැල ගොඩක් තියෙනවා. පැල හතරක් විතර තියෙනවා. 1500 ගානේ දෙන්න. මේ තියෙන්නේ මාටිස්. මාටිස් දෙන්න රුපියල් 1000ට. නම මතක නෑ. සිරානෝ. සිරානෝ. සිරානෝ දෙන්නම් මම හතක් අටක් තියෙනවා රුපියල් 1000ට දෙන්නම් සිරානෝ. ඒක විලියම් රෙඩ් එක. ඒක 1500කට දෙන්නම් ගස් දෙකක් තියෙනවා ඒකේ. 1500යි. ඔව්. තියෙනවා රුපියල් පොඩ්ඩක් 300යි. පොඩ්ඩක් පොඩ්ඩක්. හරි. ඒකේ පැල තියෙනවා රුපියල් 300යි ලොකු පැල. මේ මල තමයි තියෙන්නේ. ඔව්, ඕක තමයි දැනට තියෙන මල. වැස්ස නිසා මල් අඩු. හරි. ඔව්. එතකොට මේ බ්ලැක් එක තියෙනවා. මේකේ මේ මදර් ප්ලාන්ට් එක දෙන්නම් 1500ට. ඒකේ තව එකක් තියෙනවා 1500ට දෙන්නම්. රේන්බෝ තියෙනවා 1500ට. ලොකු මදර් ප්ලාන්ට් ඒවා. ලොකු මදර් ප්ලාන්ට් තියෙනවා. මේක? මොකද ඕක? ඌතද? ඔව් ඔව්. මේ ඌත එක රුපියල් 3250කට දෙන්නම් මම. මේකෙන් මල් පොහොට්ටුවක් එනවා. කීයද? 3250ට දෙන්නම්. ඒක ගොඩක්ම ගණන් ගහක් දන්නවා ඔක්කොමලා. මේ රෙඩ් චැම්පියන් දෙන්නම් රුපියල් 500ට මදර් ප්ලාන්ට්. ඒක මේවා නම් පරණ ජාති දන්නව ඇති කවුරු හරි දැක්කහම මේවා දෙන්නම් රුපියල් 800 ගානේ කප්පාදු කරන්න පුළුවන් ගස් කට් කරන්න පුළුවන් මේ ලොකු මුල් තියෙන ලොකු ගස්. මේ මේවා කීයද? 800 ගානේ දෙනවා. ගහක් 800 ඔව්, ගානේ දෙනවා. ගහක් 800 ගානේ දෙනවා. මේක 1500ට දෙනවා මේ ගහ. මගේ ෆෝන් නම්බර් එක 0718 55 0129. අනිත් එක 0712 61 2 873. ඒ දෙවෙනි නම්බර එකට ඕන වෙලාවක කතා කරන්න. WhatsApp තියෙන මොකේද මිස්? WhatsApp තියෙන්නේ පළවෙනි නම්බර් එකේ. කියන්නේ ඒක? 0718 55 0129. මිස් කොහෙද ඉන්නේ? ගණේමුල්ලේ. ඩස්ට් එක තියෙනවා. අය කියන්නේ. සල්මන් ඩස්ට් එක තියෙනවා, නෙළුම් එක තියෙනවා, බිග් යලෝ එක තියෙනවා. හොඳ වර්ග තමයි ඔක්කොම තියෙන්නේ. රෙඩ් එක තියෙනවා. පෝච්චි කීයක් තියෙනවද මිස්? පෝච්චි 50ක් තියෙනවා ඔක්කොම. පැලත් එක්ක ඔක්කොම දෙනවා. කීයකටද? 25කට දෙනවා. 25,000යි. ඔව්, 25,000කට දෙනවා ඔක්කොම. මෙතනක් තියෙනවා ටිකක් එහා පැත්තේ. ඔන්න ඔය පැල ඔක්කොම දෙනවා. එකක්වත් තියාගන්න නැතුව ඔක්කොම දෙනවා 25කට. දම් පාට පොකුරු එකක් තියෙනවා හොඳ එකක්. මෙතනක් තියෙනවා එකක්. 25,000කට දෙනවා. මේක මේ පෝච්චි පිටින්ම 1500කට දෙනවා. මේක 1000කට දෙනවා. මේවා රුපියල් 400 ගානේ දෙනවා. මේක 1500කට දෙනවා. මේකේ පැල ගොඩාක් තියෙනවා. පැල මං හිතන්නේ 6ක් විතර ගන්න පුළුවන්. මද පොට් එකක් මේක රුපියල් 2000කට දෙන්න. මෙතන පැල තියෙනවා රුපියල් 500කට දෙන්නම්. පැල නම් නැහැ වැඩි, ඔක්කොම ඉවර වෙලා මේකත් තියෙනවා පැලයක්. මේකේ පොට් තුනක් තියෙනවා. මද පොට්.. 200ට දෙනවා මේ පෝච්චි පිටින්ම. ඒකෙත් ගස් හතරක් විතර තියෙනවා තව. ඕක 1500. 500යි. මේක? ඕක නම් 5000කට විතර දෙන්න ඕනේ. 5000ක් විතර. මේ ගහ එන්න අපිත් එක්ක එකතු වෙන්න ඔයාලගේ ඕනෑම කෘෂිකාර්මික නිෂ්පාදනයක් දැන්වීමක් විදිහට පළ කරගන්න කතා කරන්න 071 51 111 57ට. ඉතින් අදට ඔයාලගෙන් සමුගන්නවා. ජයග්‍රාහී සුබ දවසක්. ජය වේවා.